හායි ඔයාලා හැමෝටම ගොඩ දවසකින් අපිට වීඩියෝ එකකුත් අරගෙන එන්න බැරි වුණා. ඉතින් ඔන්න අද ඒක නිසා අපි ඔයාලට සුබ ආරංචිකුත් එක්ක ලොකුම ලොකු මෙච්චර කාලයක් තිබ්බේ නැති ඩිසයින් ගොඩකින් අපි නයිටි අරගෙන ආවා. ඉතින් අපි යන් එහෙනම් අපේ වීඩියෝ එකට අපි ආවේ ඇයි කියලා බලන්න. අපි ගෙනාවා අපේ කලින් තිබ්බ ඩිසයින් එකම තමයි. වී මේක අර ඒකෙම ගවුන් රෙදි ටික ගොඩාක් ලස්සනයි. ගොඩාක් ලස්සනයි කියන්නේ දැන් අපෙන් ගත්ත කලින් කස්ටමර්ස්ලා අපෙන් ඇහුවා බෝල බෝල ඒවා, ඉරි ඉරි ඒවා, චූටි මල් තියෙන ඒවා, අන්කොමන් ඒවා එහෙම නැද්ද කියලා. ඉතින් ඔන්න එහෙම ආපු අපේ ආදරණීය කස්ටමර්ස්ලාට ඔන්න අපි ගොඩාක් ගෙනාවා. දැන් මේ තියෙනවා. දැන් අවුරුදු සීසන් එකත් එනවනේ. ඉතින් අවුරුදු සීසන් එකට මෙන්න ඔයාලා ඉල්ලපු බෝල බෝල නයිටි ඉල්ලපු කට්ටියට ඒකෙන් කලර්ස් ගොඩකින් තියෙනවා. ඔයාලට වීඩියෝ එකෙන් පෙන්වන්න බැරි තරමටම අපේ මේ ඩිසයින් ගොඩාක් මෙතන කඳු වගේ ගහලා තියෙනවා. ඉතින් ඩිසයින්ස් ගොඩකින් ඔයාලට දැන් ගොඩාක් අපෙන් ගන්න පුළුවන් ලා පාට ඉල්ලුව අයට, තද පාටවල් ඉල්ලුව කට්ටියට, චූටි මල් ඉල්ලුව අයට මේ බලන්න හරිම ලස්සනයි. මේ මම අහම්බෙන් එකක් දෙකක් ඔයාලට පෙන්නන්නේ. ඉතින් අද වීඩියෝ එක අපේ අලුතෙන් බලන කට්ටියට ඔයාලට පුළුවන් අපෙන් නයිටි සිල්ලර වගේම තොග විදිහටත් ගන්න. මේ බලන්න මේ නයිටි හරි ලස්සනයි. දැන් මේක ලස්සනයි කියලා මේකම ඉල්ලන්න එපා. මේකෙන් ගොඩක් පීසස් ගන්න නැහැ. දැනටත් ආපු කට්ටිය මේකෙන් අරගෙන ගිහින් තියෙනවා අපේ. ඒක නිසා මේකෙන්ම විතරක් ඉල්ලන්නත් එපා. තව මොකද මේ ගොඩාක් තියෙනවා. දැන් පින්ක් කලර් එක එහෙම ආස කෙනෙක් ඉන්නවා නම් මේ බලන්නකෝ මාර ලස්සනයි මේ නයිටිස්. හරිම ආස හිතෙනවා මාරම ලස්සන කලර්ෆුල් නයිටි. ඉතින් ඔයාලට දැන් මේ වීඩියෝ එක අද බලන කෙනෙක් ඉන්න පුළුවන්නේ. ඉතින් ඒ වගේ කට්ටියට මේ නයිටි අපේ සිල්ලර මිල වෙන්නේ 550යි. සිල්ලර මිල 550යි. ඒ කියන්නේ එකක් දෙකක් තුනක් හතරක් පහක්. පහක් දක්වා අපේ පීසස් ගන්න කට්ටියට අපි මේ එක නයිටියක් දෙන්නේ 550කට. ඔයාලට කඩෙන් මේ නයිටියක් ගද්දී අනිවාර්යයෙන්ම 600ක් 650ක් වගේ මුදලක් එනවා. හැබැයි ඔයාලට අපෙන් සිල්ලර විදිහට ගත්තත් මේ නයිටියක් එන්නේ 550යි. ඒ වගේම බිස්නස් එකක් කරන් හරි එහෙමත් නැත්නම් යාළුවෝ පිරිසක් එක්ක එකතු වෙලා එහෙම නැත්නම් සීට්ටු දාන කට්ටිය ඉන්නවා. දැන් අපෙන් ඒ වගේ කස්ටමර්ස්ලා කිහිප දෙනෙක් ඉන්නවා සීට්ටු විදිහට ඇඳුම් ගන්න කට්ටිය. එතකොට ඒගොල්ලෝ කරන්නේ යාළුවොත් එක්ක එකට එකතු වෙලා නයිටි හයක්. හයක් ගත්තා කියන්නේ අනිවාර්යයෙන්ම තොග මිල තමයි වෙන්නේ. තොග මිල සිල්ලර මිලට වඩා 100ක්ම අඩුයි. 450යි වෙන්නේ. ඉතින් ඔන්න අවුරුදු කාලේ ඔයාලට පුළුවන් ගෙදර ඉන්න ගමන් නයිටිස් ටිකක් අරගෙන ළඟ ගෙවල් වල කට්ටියට තමන්ගේ යාළුවන්ට උනත් නයිටි විකුණන්න. ඉතින් මේ නයිටි වල ඕලොක් කරලා තියෙන්නේ මේ බලන්න අපි ඔක්කොම ඕලොක් කරලා හොඳට මහල් තියෙන්නේ. මැටීරියල් එක විස්කෝස්, හරිම කම්ෆර්ටබල්, මාරම සනීපයි. එහෙම කොට වෙන ප්‍රශ්න නෑ මේකේ. මේක විස්කෝස් මැටීරියල් එක ආයෙමත් කියනවා. මේකේ උස තියෙනවා අඟල් 43ක්. උස අඟල් 43ක් තියෙනවා මේ නයිට් ඩ්‍රෙස් එකේ. ඉතින් ඩිසයින් නම් ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. ඔයාලට පෙන්වන්න ආසයි හැම එකක්ම. ඒ කියන්නේ මටත් මේ ටික එතකොට ආයෙ ආයෙ බලන්න පුළුවන් නිසා. ඒ වුණාට එහෙම පෙන්වන්නවත් බැහැ. ඒ තරම් පුදුම ලස්සනයි. මේ බලන්නකෝ දැන් මේවා කලින් තිබ්බෙම නැහැ. කලින් තිබ්බෙම නැහැ. මාරම ලස්සනයි. හරිම අන්කොමන් නෑ. මේ සාමාන්‍ය ඔය එකම ඩිසයින් වගේනේ නයිටි ඔය කඩවල් වල එහෙම තියෙන්නේ. දැන් මේ පාර ඩිසයින් ටික නම් පුදුම ලස්සනයි. ආයේ වෙනස් ඩිසයින් නම් ඉල්ලන්න දෙයක් නෑ. ඒ තරම් ලස්සනයි. මේ සමහර ඒවා දැන් මේ වීඩියෝ එකේ පෙන්නද්දි තමයි මං දකින්නේ. දැන් මේකේ රෝස පාට මේ මල් ඉල්ලපු කට්ටියට රෝස වගේම යෙලෝ එකක් තියෙනවා. ඊට පස්සේ මේ බලන්නකෝ. ඒක හරි අමුතුම ලස්සන පින්ක් කලර් එකක්. මාරම ලස්සනයි. මේ බලන්න ඒ රෙද්ද මේ හරිම අන්කොමන්. මේවල ලේසියෙන් ආයෙ ඉතින් ඇත්තටම මේක හොයාගන්න නෑ. ඒ තර ඒ කියන්නේ ඩිසයින් පිස්සුවක් ඇත්තට. මාරම ලස්සනයි. අපි ගාව තව බ්‍රවුන් කලර්. දැන් කට්ටිය කලින් අපේ බ්‍රවුන් එහෙම ඉල්ලුවා. අපේ බ්‍රවුන් තිබ්බේ නෑ. ඔන්න දැන් බ්‍රවුන් තියෙනවා. ඊට පස්සේ අනේ ඔයාලට පෙන්නන්න බැරි තරම් තියෙනවා. මම මේ නිකමට ඔයාලට මෙන්න මේ විදිහට ඩිසයින් ටික පෙන්නගෙන යන්නම්. මේ පේනවනේ පර්පල් කලර්. මේ පාර අවුරුදු සීසන් නිසා ලොකු ස්ටොක් එකක්. දැන් තවත් ඉස්සරහට මහලා ගේනවා. මේ දැනට මහපු ටික ඉතින් ගෙනල්ලා අපි දැන් ටික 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 වැඩිපුර අපේ මහන කට්ටියට කියලා ඉක්මනින් ස්ටොක් කරගන්නවා. මේ බ්ලැක් ඇන්ඩ් වයිට් මල් එක තියෙනවා. යෙලෝ ඇන්ඩ් බ්ලැක් ආස අය, චූටි මල් වලට ආස අයට මෙරුන් ඇන්ඩ් වයිට් එක. ඊට පස්සේ මෙන්න මේ බ්ලැක් යෙලෝ ග්‍රීන් ගියපු. මේ නයිටි එක අපෙන් හරියට කස්ටමර්ස්ලා ඉල්ලුවා. එළිය එකක් නෑ පෙන්නන්න. ඒක නිසා මේකෙන් ඇදලම තමයි පෙන්නන්න වෙන්නේ. මම මේ වීඩියෝ එක ඉවර වෙද්දි බැනුම් අහනවා ඔක්කොම ඇද්දා කියලා. මේ බලන්නකෝ පුදුම ලස්සනයි. කුණු ගෑවුනත් පේන්නෙත් නැහැ. සමහර කට්ටිය ආසයි තද පාට වලට. සමහර අය ආස නෑ තද පාට. සමහර අය හොයන්නේ ලස්සන එළිය පාටවල්. ඉතින් මේ තද පාට වගේ හොයන කෙනෙක්ට මේක ගැලපෙන අර මං කලින් කිව්වා වගේ මේ ලා පාට හොයන අයට නම් අනේ මාරම ලස්සනයි. මේ බලන්න. මේක ආයෙ ආයෙ පෙන්වන්න හිතෙනවා ඒ තරම් ලස්සනයි ඒ පාට. ඊට අමතරව මේ තියෙන පාටවල් තියෙනවා ඔයාලට. මේ බලන්න. හරිම අන්කොමන් ඩිසයින් ගොඩක්. මෙන්න මේ සෙට් එකේ නම් තියෙනවා සෑහෙන්න වෙනස් ඒවා. මේ මම ඒක චුට්ටක් එළියට අරන් පෙන්නන්නම්. මේ ඔයාලට ඩිසයින් බලන්න වීඩියෝ කෝල් එකක් ගන්න පුළුවන්. වීඩියෝ කෝල් එකක් අරගෙන තෝරගන්න පුළුවන්. මම ඔය වීඩියෝ එකේ සයිඩ් එකෙන් දාලා තියෙන අපේ WhatsApp number එක. ඕන කරන කට්ටිය ඉන්නවා නම් මේ දැනුත් එනවා වීඩියෝ කෝල්. මේ කස්ටමර්ස්ලාගෙන්. ඉතින් ඔයාලට ගොඩාක් අපෙන් ගන්න පුළුවන් ඩිසයින් ගොඩාරියක් ඕන තරම් පීසස් ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඉතින් ඕන කරන කට්ටිය බලලා ස්ක්‍රීන්ෂොට් දාලා දැම්මට කමක් නෑ. දැන් මේක දකින මුල. වීඩියෝ එක දකින මුල මේවා තියෙනවා. මොකද මේකේ ගොඩාක් තියෙනවා දැනට නිකන් අපේ නිකන් ගෙස් කරලා බැලුවොත් එහෙම දැනට 90,000ක වගේ ස්ටොක් එකක් අපි ගාව මහලා ගෙන ආපුවා තියෙනවා. ඒත් මේ පෙන්නන ඩිසයින් වලින්ම තියෙන්නේ හරිම කලාතුරකින්. කලාතුරකින් කියන්නේ දැන් මේ වීඩියෝ එක දාපු ගමන් පැයක් යන්නත් කලින් තියෙන ලොකු දැන් මම මේ පෙන්නන ඩිසයින් තියෙනවා නේද? මේ වගේ ඒවා ඉක්මනටම ඉවර වෙනවා. මොකද එයාලා දකින්නේ මේ දේවල්නේ. ඒ වුණාට දැන් වීඩියෝ කෝල් එකක් අරගෙන තෝරද්දි මං පෙන්නපු ඒවටත් වඩා ලස්සන ඒවා තියෙනවා. දැන් මේ බලන්න චූටි මල් එක. මේක මේ පුදුම ලස්සනයි බලන්න මාරම එළියයි හරිම ලස්සනයි මාරම සනීපයි මැටීරියල් එක. ඒක කිහිපයක් ඉතින් පෙන්නන්නම් ඔයාලට මොකද ඔයාලටත් පොඩි අවබෝධයක් ගන්න මේ තියෙන්නේ ඒක හරිම සනීපයි. ඒ වගේම මතක් කරන්න ඕනේ අපේ පළවෙනියටම ඔඩර්ස් දාන කස්ටමර් කෙනෙක් නම් ඔයාට අපි දෙන්නේ බැංක් ඩිපොසිට් විදිහට තමයි. මොකද එක එක හේතු මත තමයි අපි එහෙම කරන්නේ. මේ මොකද අපේ සමහර කස්ටමර්ස්ලා හැමෝම නෙමෙයි අනේ හරිම හොඳ කස්ටමර්ස්ලා ඉන්නවා. සමහරක් කස්ටමර්ස්ලා ඉන්නවා ඕඩර් එකක් දාලා රිටර්න් කරන. ඕඩර් එක දාලා රිටර්න් කරන කියන්නේ හරිම අමුතු හේතු තියෙන්නේ. මං අනිවාර්යයෙන්ම දැන් ඊළඟ පාර වීඩියෝ එකෙන් මට තියෙනවා මේ රිටර්න් ඕඩර්ස් දෙකක් විතර පොඩක් අන්බොක්ස් කරලා ඔයාලට පෙන්නන්න. ඔයාලත් එක්ක ෂෙයා කරගන්න පොඩි පොඩි කරුණු ටිකක් තියෙනවා. අනිවාර්යයෙන්ම මං ඒවත් ගේනවා වීඩියෝස් වලින්. මොකද තවත් ව්‍යාපාරයක් කරන කෙනෙක් රැවටෙන්න හොඳත් නැහැ. ඒ වගේම කස්ටමර් කෙනෙක් ඔයාලත් මේව ගොඩක් අය ඉන්නවා මේක වෙළඳාම් කරන්න ගන්න. ඉතින් ඒ වගේ කෙනෙක් තවත් ඒ වගේම වෙළඳාම් කරන කෙනෙක්ට ඒ වගේ දේවල් කරන එකත් හරි නෑ. ඒක හරි කැතයි. ඉතින් ඒකත් මතක් කරන්න ඕනේ. මොකද ඒ හේතුව නිසා තමයි අපි COD දෙන එක දැන් උපරිමයෙන් අඩු කරලා තියෙන්නේ. පුළුවන් තරම් අපි බැංක් ඩිපොසිට් ගන්නේ COD නම් දෙන්නෙම නැති තරම් අපිට විශ්වාසදායී අපේ පරණ කස්ටමර් කෙනෙක්ට ඇරෙන්න COD නම් දෙන්නෙම නැහැ. මොකද අපේ තිබ්බ හරිම ලස්සන ගවුන් ඩිසයින් ටිකක්. අදටත් මේ වීඩියෝ බලන සමහර අය දන්නවා අපේ වී කර ගවුම. ඒ වී කර ගවුමට පුදුම ඉල්ලුමක්. අදටත් ඉල්ලනවා. තාමත් අපිට මැසේජ් එනවා. දැන් අපි තව දැන් අපි ඒක දැන් බ්ලොක් කපලා ඔක්කොම කරලා අපි දැන් දාලා තියෙන්නේ මහන්න. ඒක දැන් අවුරුදු කිට්ටු වෙලා වගේ ගොඩාක් දුරට එනවා. ඒ කියන්නේ අපේ මහන ප්‍රමාණය අඩුයි. ඒක නිසා තමයි අපිට ඉක්මනින් ඉක්මනින් ඔයාලට තව තව ඩිසයින් ගේන්න බැරි. දැන් අපේ සමහර කස්ටමර්ස්ලා අහලා තිබ්බා අපිට මේ දැන් මේ තියෙන අත නැතුව හීනිය පටිය දාලා ගන්න බැරිද කියලා. අනේ ඇත්තට අපිත් හරි කැමති අලුත් අලුත් ඩිසයින් දාන්න. අපි උපරිමයෙන් try කරනවා. අපිට දැන් මහන පිරිස වැඩි කරගන්න ඕනේ. එහෙම වැඩි කරගත්තට පස්සේ අපි අනිවාර්යයෙන්ම මේ ගවුන් තව වැඩිපුර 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 ඩිසයින් ගෙනල්ලා ඔයාලටත් බිස්නස් කරන්න තව අලුත් ඩිසයින් ගොඩක් අපි ඉක්මනින්ම අරගෙන එන්නම්. ඉතින් ව්‍යාපාරයක් විදිහට අපි මේ නයිටි බිස්නස් එක පටන් ගන්නෙ කොහොමද කියන එක සමහර කට්ටිය අපෙන් WhatsApp message එකක් දාලා අහනවා. ඉතින් ඒක හරිම සරලයි. ව්‍යාපාරයක් කිව්වහම ලොකුවට ඔළුවට ගන්න එපා ඒ දේ. සරලයි කියන්නේ ලොකුවට සංකීර්ණ කරගන්න එපා. තමන් ඒ දේට තමන්ට උවමනාවක් තියෙනවා නම් ව්‍යාපාරයක් සාර්ථක කරගන්න එක ඕන කෙනෙක්ට කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් අපෙන් තොග මිලට මේ වගේ නයිටි අරගෙන ඔයාලටත් කීයක් හරි තියාගෙන. දවසේ වියදම කවර් වෙන්න වගේ ඔයාලට බැරි කමක් නෑනේ නයිටියක් ගන්න. දැන් මේ නයිටියක් අපි 450ට නම් 650ට දෙන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නෑ. මොකද අපෙන් ගන්න කස්ටමර්ස්ලා දන්නවා අපි මේවා හොඳ ක්වොලිටි එකට තමයි මහලා තියෙන්නේ. එකපාරක් අපෙන් ඕඩර්ස් දාපු කස්ටමර් කෙනෙක් අනිවාර්යෙන් දෙවෙනි පාරත් ඕඩර්ස් දානවම තමයි. දාපු කස්ටමර්ස්ලා ඉන්නවා. අපේ දැන් ඕඩර්ස් නම්බර් එකෙන් තමයි අපි සාමාන්‍යයෙන් නෝමලි කස්ටමර්ස්ලාව සේව් කරන්නේ. ඉතින් අපේ ඒ වගේ නම්බර්ස් ගොඩාකින් සේව් වෙච්ච සමහර කස්ටමර්ස්ලා ඉන්නවා. ඉතින් ඇත්තටම ඔයාලගේ විශ්වාසෙට අපිට දෙන ආදරයට ගොඩාක් thank you. ඒ බලන්න මෙන්න මේකත් මාර ලස්සනයි. මං ඔයාලට නිකමට පෙන්නගෙන පෙන්නගෙන යන්න. තියෙන ඩිසයින් ටික ඕන කරන කට්ටිය එහෙනම් අපිට WhatsApp අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. වීඩියෝ එකෙත් යටින් දාලා තියෙනවා. ඒ බලන්න මේකත් ආ නෑ ඒක වෙන එක. ඒක සාම්පල්. මේ එකක්. මේ තියෙන බෝල බෝල නයිටි. ඔන්න බෝල බෝල නයිටිස් වලට ආස අයට බෝල බෝල නයිටි තියෙනවා. අනේ ඉතින් ගොඩාක් තියෙනවා ඩිසයින් පෙන්නන්න බැහැ. පෙන්නන්න බෑ කියන්නේ පෙන්නලා ඉවරයක් කරන්න බෑ. මේ පේනවනේ. කොච්චර ලස්සන ඩිසයින් ගොඩක්ද තියෙන්නේ කියලා මේ බලන්න. චූටි චූටි මං අර කලින් පෙන්නුවේ. මේ බලන්න. ඔව් වැටෙන්නත් යනවා. මේ බලන්න. මාර ලස්සනයි රෙද්දවල්. මේ දම් පාට එක. හරි ලස්සනයි. මල් වලටයි චූටි මල් වලටයි කලර්ෆුල් ඒවලට ආස කට්ටියට පුදුම ලස්සන නයිටි ගොඩක් තමයි මේ පාර ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එහෙනම් අපිට ඕඩර් එකක් දාන්න ඕන කෙනෙක් ඉන්නවා නම් අපිට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. සාමාන්‍ය කිලෝ එකක බර පාර්සල් එකකට වෙන්නේ අපේ 350යි. කිලෝ එකක් බර. නයිටි විත් ගන්නවා නම් නයිටි කිලෝ එකක් කියන්නේ සාමාන්‍ය නයිටි පහක් හයක වගේ ප්‍රමාණයක් තමයි. එතකොට නයිටි හයක් ගත්ත කියන්නකෝ ඔයා. ඔයා නයිටි හයක් දැන් අවුරුද්දක් එනවනේ. ඉතින් පරණ වෙච්ච නයිටි, ඉරිච්ච නයිටි කටු ගහගෙන ඇඳගෙන ඉන්න ඕනේ නැහැ. ඔයාලා නයිටි හයක් ගන්නවා නම් 450 ගානේ නයිටි හයක් 2700යි වෙන්නේ. ඩෙලිවරි 350ත් ඒකට එකතු වුනහම නයිටි හයක් ඔයා ගත්තොත් ඔයාට 3050යි වෙන්නේ. ඉතින් ඔයාලට ඒක සෑහෙන්න වටිනවා. ඔයාලට කුරියර් ගාස්තු 350 ගැන හිතන්නම දෙයක් නෑ. මොකද ඔයාලට ඊට වඩා ලොකු ලාභයක් මේකෙන් වෙනවා. ඔයාලට නෝමලි ගත්තොත් සාමාන්‍ය මේ 450ට ගන්න නයිටියක් ඔයාලා 650ට 600ට වගේ ගන්න අවස්ථා තියෙනවා. ඉතින් ඒ විදිහට බැලුවහම ඔයාලට සාමාන්‍ය රුපියල් 1000කට ආසන්න ප්‍රමාණයක ලාභයක් ඔයාලා මෙහෙම නයිටි තොග විදිහට ගත්තොත් අර අපිට එකපාරට හිතෙනවා අයියෝ නයිටි වලට 3050ක් අපි ඇයි වෙන් කරන්නේ කියලා. ඒක එහෙම හිතන්න එපා. නයිටියක් කියන්නේ අනිවාර්යෙන් ගෘහණියක් විදිහට ඕනම කෙනෙක් ගාව නයිටියක් තියෙනවා. ඒ වගේම ලොකු කාලයක් පාවිච්චි කරනවා. මොකද ගෙවල් වල ඉන්න අම්මලා හරිම අර පිරිමැස්සෙන් තමයි මේ වගේ නයිටි වගේ දේවල් ඉරුණත් පාවිච්චි කරනවා. මොකද ඒක ඕන තරම් අපිත් දකිනවා. ඉතින් ඔයාලටත් ඕනේ නම් ඔයාලට හයක් වැඩි නම් යාළුවෙක්ව හවුල් කරගෙන ගන්න. නැත්තම් යාළුවෝ තුන් දෙනෙක්. දෙන්නට දෙක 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 තුන් දෙනාට දෙක ගානේ ගන්න පුළුවන්. එහෙම නැත්තම් දෙන්නෙක් නම් ගන්නෙ තුන තුන ගන්න පුළුවන්. ඩෙලිවරි ගානක් දෙන්නත් එක්ක බෙදාගෙන ගන්න පුළුවන්. ඉතින් එහෙම ඕන කෙනෙක් ඉන්නවා නම් අපේ WhatsApp එකට ඉක්මනින්ම මැසේජ් එකක් දාන්න. තොග සීමිතයි. ඉක්මනින් ඉවර වෙනවා. වීඩියෝ එක දැක්ක ගමන් අනිවාර්යෙන්ම අපිට ඕඩර්ස් දාන්න. ඒ වගේම මතක් කරන්න ඕනේ මැසේජ් වලට රිප්ලයි දාන එක ප්‍රමාද වෙනවා නම් සමා වෙන්න කියලා ඔයාලගෙන් ඉල්ලනවා. අනේ අපි පුළුවන් තරම් ඉක්මනින් රිප්ලයි දාන්න ඔයාලට ගොඩාක් try කරනවා. සමහර අවස්ථාවල දැන් ගිය ටිකේ අසනීප තත්ත්ව තිබ්බා. ඒක හන්ද චුට්ටක් මග ඇරුණා ඔයාලට රිප්ලයි දාන්න. ඒවටත් සමා වෙන්න කියලා ඔයාලගෙන් ඉල්ලන ගමන් එහෙනම් අපේ අලුත් නයිටි ස්ටොක් එකට ඉක්මනින්ම මැසේජ් දාන්න, ඉක්මනින්ම ඕඩර්ස් දාන්න. මේ නයිටි ඩිසයින් ඉක්මනින්ම ඉවර වෙනවා. එහෙනම් ඉතින් අපි අදට ගිහින් එන්න. බයි..